SL Wild Cook YouTube නාලිකාවට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්න යන්නේ කොහොමද බේකරි වගේම ගෙදරදීම පහසුවෙන්ම විස්කිරිඤ්ඤා හදාගන්නේ කියලා. වීඩියෝ එකට යන්න කලින් channel එක subscribe කරන්න, ඒ වගේම bell button එක click කරන්න අමතක කරන්න එපා. යමු වෙන අපි වීඩියෝ එකට. හොඳයි බලමු මොනවාද විස්කිරිඤ්ඤා හදන්න අවශ්‍ය වෙන දේවල් කියලා. මම අරගෙන තියෙනවා ලුණු ග්‍රෑම් 18ක්, ඒ වගේම සීනි ග්‍රෑම් 35ක් අරගෙන තියෙනවා. ඒට්ස් ග්‍රෑම් 15ක් අරගෙන තියෙනවා. ඒ වගේම මාගරින් ග්‍රෑම් 30ක් අරගෙන තියෙනවා. අවසාන වශයෙන් පාන් පිටි කිලෝ එකක් අරගෙන තියෙනවා. මෙන්න මේ විදිහට ඉතින් ලෑල්ලට පාන් පිටි ටික දාගෙන හොඳින් මේ වගේ හිඩසක් හදා ගන්නවා. ඒකටම අපි එකතු කර ගන්නවා ලුණු සහ සීනි. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඊස්ට් එක එකතු කර ගන්නවා. මේ මිශ්‍රණය අපි මුලින්ම හදාගෙන තියාගමු. මෙතන මම අරගෙන තියෙනවා මාගරින්, ඒ වගේම පොල් තෙල් සහ පාන් පිටි. මෙන්න මේ විදිහට දිය කරගෙන අපි විස්කිරිඤ්ඤා වල දවටා ගන්න තමයි මේක හදාගන්නේ. මෙන්න මේ විදිහට හදලා පැත්තකින් තියාගත්තට පස්සේ මම වතුර එකතු කර ගන්නවා පිටි මිශ්‍රණයට. වතුර ටික ටික එකතු කර ගන්න, වැඩි කර ගන්න එපා. වතුර ටිකක් එකතු කරලා මෙන්න මේ විදිහට වටේ තියෙන පිටි ටික මැද්දට තල්ලු කරමින් ඔයාලා අනා ගන්න. මෙන්න මේ විදිහට ස්ක්‍රේපර් එක පාවිච්චි කරලා වටේ තියෙන පිටි ටික මැද්දට තල්ලු කරමින් ඔයාලා හොඳින් අනා ගන්න මේ මෝලිය. පිටි ටික මෙන්න මේ විදිහට හොඳින් මෝලියට එකතු වෙන විදිහට අපි අනා ගන්නවා. ඊට පස්සේ තමයි අපි මාගරින් එකතු කරගන්නේ. මාගරින් එකතු කරගත්තට පස්සේ විනාඩි 20ක් 25ක් වගේ හොඳින් අනා ගන්න ඕන. මෙන්න මේ විදිහට ස්ක්‍රේපර් එක පාවිච්චි කරලා පිටි ඇලනවා නම් ඔයාලා මෝලියට එකතු කරගන්න. පාන් පිටි තෝරගන්නකොට ඔයාලා හොඳ උසස් ප්‍රමිතියෙන් යුතු පාන් පිටි වර්ගයක් තෝරගන්න. මොකද නැත්තම් මේ බේකරි කෑම හදන්න හරිම අපහසු වෙනවා ඒක. එක එක කෑම සඳහා වෙන වෙනම පිටි වර්ග තියෙනවා. හොඳයි මෙන්න මේ වෙලාවේදී අපි එකතු කරගන්නවා මාගරින්. මාගරින් මෙන්න මේ විදිහට මෝලියට එකතු කරගෙන තමයි අපි අනා ගන්න ඕනේ විනාඩි 20ත් 25ත් අතර හොඳින් ග්ලූටන් එක වර්ධනය වෙන විදිහට අපි අනා ගන්න ඕනේ මේ මෝලිය. ග්ලූටන් එක කියලා කියන්නේ මේකේ ඇදෙන සුළු පට්ටයක් වගේ දෙයක් තියෙනවා මේ පාන් පිටි වල. අන්න ඒක වර්ධනය වෙනකන් ඔයාලා අනා ගන්න ඕනේ හොඳින්. මෙන්න මේ විදිහට අල්ල යටි පැත්තෙන් හොඳින් මෝලිය නීට් කරගන්න ඔයාලා විනාඩි 20ත් 25ත් අතර. පිටි එක හොඳින් ඇනුනට පස්සේ ඔයාලට අතට දැනෙනවා මේකේ තියෙන ස්මූත් ගතිය වගේම ඉලාස්ටික් ගතිය. අන්න ඒ වෙලාවට මෙන්න මේ වගේ බෝල කරලා උඩින් පොල් තෙල් ටිකක් තවර ගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහේ පොලිතින් එකක් භාවිත කරලා ඔයාලා මෝලිය වහලා හරියටම පැය භාගයක් විවේකීව තියන්න. මේ තියෙන පැය භාගයකට පස්සේ මෝලිය ඔයාලට පේනවා දැන් තිබුණු ප්‍රමාණයට වැඩිය දෙගුණයක් වෙලා තියෙනවා මෝලිය. මෙන්න මේ විදිහට ඇතුලේ වාතය අයින් කරගත්තට පස්සේ අපි මෝලිය කිරා ගන්නවා ග්‍රෑම් 40කට. ග්‍රෑම් 40ට වෙන් කරගත්ත මෝලිය මෙන්න මේ විදිහට බෝල කරලා අපි තියා ගන්නවා.
මෙන්න මේ විදිහට ඔයාලා අත් දෙක පාවිච්චි කරමින් මේ වගේ රෝල් කරන්න. ඊට පස්සේ අපි නැවත මෙන්න මේ විදිහට ස්ක්‍රේපර් එක පාවිච්චි කරලා කෑලි දෙකකට මේ විදිහට වෙන් කර ගන්නවා. මේ විදිහට නැවත පාරක් අපි රෝල් කර ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට හරි සමානව හරි මැදින් වෙන් කර ගන්න ඕනේ. මෙන්න මේ විදිහට ඉතින් පාන් පිටි ටිකක් එකතු කරන්න. මොකද නැත්තම් එකින් එක ඇරෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් විදිහට මේ හැඩයට හදාගෙන මේ වගේ කෑලි දෙකකට වෙන් කරගන්න. මේ වගේ හදාගත්ත සියල්ලටම මේ විදිහට පාන් පිටිය ගන්නවා. ඔයාලට මෙන්න මේ වගේ පාන් අට්ටුව එකත් හදාගන්න පුළුවන් මේක. මං හදාගන්න මෙන්න මේ වගේ ටිකක් ලොකු තැටි එක. මේ වෙලාවේදී අපි හදාගත්ත මිශ්‍රණය තැටිය තවර ගන්නවා. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට කපාගත්ත පිටි කැබලි උඩු අතට මෙන්න මේ විදිහට සිටවලා තමයි තියාගන්න ඕනේ. අපි ග්‍රෑම් 40ට කඩාගත්ත මෝලිය දැන් දෙකට කැපුවම එක කෑල්ලකට එන්නේ ග්‍රෑම් 20ක් වෙන විදිහට තමයි මෙතන මම අරගෙන තියෙන්නේ. මෙන්න මේ විදිහට ඔයාලා හදාගත්ත මිශ්‍රණේ මේ වගේ තවරා ගන්න. අපි මේක තවරා ගන්න මොකද එකින් එක ඉක්මනින් ගලවා ගන්න ලේසි වෙන තමයි මේ මිශ්‍රණය උඩින් තවරා ගන්න. ඒ වගේම මේකට ලොකු රසයකුත් එනවා. මෙන්න මේ විදිහට අපි අනිත් පැත්තෙමුත් තියා ගන්නවා. ඔයාලා මෙන්න මේ වගේ දෙපැත්තෙන් peeli දෙකක් හදාගන්න. එතකොට ලේසි අපිට මේක. මොකද මෙතන තියෙන ඉඩ ප්‍රමාණය පොඩි නිසා මේ පොඩි අච්චුවක් නිසා මෙන්න මේ විදිහට ඔයාලා හදාගන්න. මෙන්න මේ විදිහට ඉතින් කෑලි විදිහට කපාගත්ත පිටි ටික උඩු අතට හෙට්ටවල මෙන්න මේ විදිහට අතර ගන්න ඕනේ ඔක්කොම. මෙන්න මේ වගේ මට්ටමකට පිපුනම ඔයාලා oven එකේ සෙල්සියස් අංශක 180 විනාඩි 40ක් බේක් කරගන්න. ඔයාලට ඉතින් හරියම ලේසියෙන් තේ වෙලාවට ඒ වගේම මේක ව්‍යාපාරයක් විදිහට කරන්නත් හරියම පහසුවෙන් හදා ගන්න පුළුවන් දෙයක්. මේ තියෙන විනාඩි 40කට පස්සේ බේක් කරගත්ත විස්කිරිඤ්ඤා අපි බලමු කොහොමද අපේ විස්කිරිඤ්ඤා කියලා. මෙන්න මේ විදිහට තමයි ඔයාලට මේක හොඳට බේක් වුණාම දැනගන්න පුළුවන් වටින් තැටියෙන් පොඩ්ඩක් දුරස් වෙලා තියෙනවා. මෙන්න මේ විදිහට තමයි අපි හදාගත්ත විස්කිරිඤ්ඤා එක තියෙන්නේ. මෙන්න මේ වගේ හරි ලේසියෙන් ගලව ගන්න පුළුවන් මේක. මේක වෙන වෙලා ලේසියෙන්ම ගලව ගන්න පුළුවන්. ඉරෙන්නේ නැහැ. ඔයාලා පොඩ්ඩක් නිවෙන්න තියලා ගලව ගන්න නැත්නම් අත පිච්චෙන්න පුළුවන්. අපි ඊට පස්සේ ඉතින් මෙන්න මේ විදිහට ගලව ගත්තට පස්සේ මේක නැවත වාරයක් තැටියක දාගෙන සෙල්සියස් අංශක 160 විනාඩි 20ත් 25ත් අතර නැවත පාරක් බේක් කර ගන්න ඕන. එතකොට තමයි අපිට කඩේ තියෙන විස්කිරිඤ්ඤා වගේම හදා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ විදිහට ආපහු සැරයක් තැටිය අතුරගෙන ඔයාලා බේක් කරගන්න සෙල්සියස් අංශක 160 විනාඩි 20ත් 25ත් අතර මේක මෙහෙම අතුරගත්තට පස්සේ සමහරවිට සමහර පැති බේක් වෙන්නේ නැති වෙන්න පුළුවන්. එතකොට ඒවත් හරවලා අපි බේක් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට ඉතින් oven එකට දාගෙන අපි විනාඩි 20ක් වගේ මේක බේක් කරගන්නවා. මේ තියෙන්නේ හොඳින් බේක් වුණාට පස්සේ
අපේ විස්කිරිඤ්ඤා ටික. ඔයාලට පේනවා දැන් හොඳින් බේක් වෙලා තියෙනවා. මෙන්න මේ වගේ රන්නන් පාට එනකොට ඔයාලා oven එකෙන් එළියට ගන්න. අපි ගොඩක් අඩු රස්නෙන් තමයි මේක බේක් කරගන්න ඕනේ. මොකද නැත්තම් පාට වෙනස් වෙලා තිත්ත ගතියක් වුණත් තියෙන්න පුළුවන්. ඔයාලා ඉතින් ගෙදරදීම හදලා බලන්න හරිම ලේසියෙන් හදා ගන්න පුළුවන්. කඩෙන් මහලු ගණන් දීලා ගන්න ඕනේ. මම පාම්පිටි කිලෝ එකයි ගත්තේ. පාම්පිටි කිලෝ එකකින් මම විස්කිරිඤ්ඤා 100ක් හදාගත්තා. හොඳයි නම් වීඩියෝ එක හොඳ නම් channel එක subscribe කරන්න, ඒ වගේම like කරන්න, share කරන්න, bell button එක click කරන්න. ගිහිල්ලා එන්න එන සුබ දවසක් ඔයාලා සියලු දෙනාටම.